ඔයා තාමත් හිතන් ඉන්නේ ඔන්ලයින් ස්ටඩි කරද්දි කරන්නේ Zoom class එකකට ජොයින් වෙන එක විතරයි කියලාද? No, it's more than that actually. Online degree එකක් කියන්නේ ෆ්ලෙක්සිබිලිටි. ඔයා වැඩ කරන අතරතුර වෙන්න පුළුවන්, ඔයාගේ බිස්නස් එකක් කරගෙන යන අතරතුර වෙන්න පුළුවන්, හෝ ජොබ් එකක් කරගෙන යන අතරතුර වෙන්න පුළුවන්. ඉතින් මේ ඕන වෙලාවක ඕන තැනක ඉඳන් ඔයාට ඉන්ටර්නැෂනල් ඩිග්‍රී එකක් ඉගෙන ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕන කාරණාවක් තියෙනවා. ඔයා කරන්න හිතන් ඉන්න රැන්ඩම් ඔන්ලයින් කෝස් එකකට වඩා ඉන්ටර්නැෂනල් රෙකග්නයිස්ඩ් ඩිග්‍රී එකක් වටින්නේ ඇයි? First, global standards and second, global validation. ඉතින් මේක වියදමක් විතරක් නෙමෙයි, මේක ඉන්වෙස්ට්මන්ට් එකක්. ඉතින් ලංකාවේ ඉඳන්ම UK හෝ වෙනත් ඉන්ටර්නැෂනල් රටක වෙන්න පුළුවන් ඔයා ඩිග්‍රී එකක් අඩුවට කරලා ඔයාගේ සල්ලි හා වෙලාව ඔයාට දෙකම සේව් කරගන්න පුළුවන්. තව ෆියුචර් අවුට්කම්ස් ගැන කිව්වොත්, imagine working for a Fortune 500 company and earning in international currency. ඉතින් මේ ඩිග්‍රී එක ඔයාට ලෝකෙ ඕනෑම රටක හයි පේයින් ජොබ් එකකට පාර හදලා දෙනවා. So don't just learn, get qualified. වැඩි විස්තර දැනගන්න මට DM එකක් දාන්න. Thank you.